ආයිබෝවන් සෝවිතශී YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරන් ආවේ අවුරුදු 10, 12, 13 විතර වයසේ බබෙක්ට අඳින්න පුළුවන් ලස්සන ගවුමක්. මේක මම Minnie Mouse theme එකට මහලා තියෙන්නේ. ඉතින් හරිම ලේසියෙන් මහ ගන්න පුළුවන්. මේකේ විශේෂත්වය පිටුපසට අල්ලලා තියෙන ප්ලැකට් එක. ඉතින් අපි බලමු කොහොමද මේ ගවුම මහන්නේ කියලා. මේකට මං රෙදි ආර දෙකක් අරන් තියෙනවා අඟල් 45 පළල. ඒකෙන් මුලින්ම සාය කොටස් දෙකක් කපා ගන්න. ඒකේ පළල අඟල් 45 පළලට අඟල් 21ක් උසට රෙදි කොටස් දෙක කපා ගන්න. ඊළඟට එක රෙදි කොටසක් මං දෙකට කපා ගන්නවා පිටුපස සාය කොටස් දෙකක් විදිහට. ඊළඟට ඒ කොටස් දෙකයි ඉදිරිපස සම්පූර්ණ කොටසයි ඉනින් රැලි කරලා තියාගන්න. ඊළඟට ඉනපටි දෙකක් අවශ්‍ය වෙනවා. පළල අඟල් 3ක් සහ දිග අඟල් 25ක් වන ඉනපටි දෙකක් කපා ගන්න. ඒක මම මේ දෙකට නවලා මහලා තියෙන්නේ. එක පැත්තක් විවෘතව තියලා මෙන්න මේ විදිහට දිගට මහලා කෙලවර ඇල ඉරක් විදිහට මහ ගන්න. මේ වගේ වැඩිපුර රෙදි කොටස කපලා හොඳ පිටපැත්තට මේ වගේ කූරක් ආධාරයෙන් හරව ගන්න. මං අනිත් රෙදි පටිය මහලා සම්පූර්ණ කරගෙන තියෙන්නේ. හොඳට අයන් කරගෙන මේකත් මේ විදිහට හොඳ පිටපැත්තට හරවගෙන හොඳට අයන් කරලා තියාගන්න. මේ විදිහට ඊළඟට ගවුමේ උඩ කොටස සඳහා මම කොටස් දෙකක් කපාගෙන තියෙනවා. ඉදිරිපස කොටස පිටුපස කොටස විදිහට උස කොටස් දෙකේම අඟල් 13යි. ඉදිරිපස කොටසේ පළල අඟල් 17යි. පිටුපස කොටස අඟල් 18ක් විදිහට මම කපාගෙන තියෙනවා අඟලක් වැඩිපුර. මේ විතර රෙදි කොටස් දෙකක් කපා ගන්න. ඊළඟට මේ වගේ ඉදිරිපස පිටුපස රෙදි කොටස් දෙක දෙකට නවාගෙන පිටුපස රෙදි කොටස උඩින් ඉදිරිපස රෙදි කොටස මෙන්න මේ වගේ තියාගන්න. නැම්ම පැත්තෙන් අඟල දෙකට බෙදුවම අඟල් භාගේ ඉදිරිපස්සට වැඩිපුර කොටස ඉඳ තියලා ඉදිරිපස කොටස උඩින් තියාගන්න. දැන් ඉදිරිපස කොටසේ නැම්මේ ඉඳන් ඉස්සරහට උරහිස අඟල් 6.5ක් ලකුණු කරගෙන ඒ ප්‍රමාණයම අඟල් 6.5ක් අත්කට විදිහටත් පහරට ලකුණු කරගෙන මම ඒ ලක්ෂිත කෑ කරගන්නවා. ඊළඟට පපුව අඟල් 8.5ක් වෙනවා කෙලවරටම ගත්තාම නැම්මේ ඉඳන් ඒකත් මේ වගේ අත්කටේ ඉඳන් කෙලවරට යා කරගන්න. ඊළඟට ඉන අඟල් 8ක් විදිහට මම ලකුණු කරගන්නවා පපුවට වඩා අඟල් භාගයක් අඩුවෙන්. ඒ ලක්ෂය දෙකත් මේ විදිහට යා කරගන්න. දැන් කර පළල අඟල් 3.5ක් සහ කර ගැඹුර අඟල් 4ක් විදිහට මම ලකුණු කරගන්නවා. මේ ඉදිරිපස කර ගැඹුර. දැන් මම රවුම් කර ඇඳ ගන්නවා මේ විදිහට. ඉදිරිපස කර මම දැන් රවුමට ඇඳගත්තා. ඊට පස්සේ උරහිස අඟල් භාගයක් මම පහත් කරලා ඇඳ ගන්නවා. ඊළඟට අත්කටත් හැඩ කරලා ඇඳ ගන්න. දැන් අපි ඇඳගත්ත රේඛාව දිගේ රෙදි කොටස කපා ගමු. මෙතනින් මාක් කරගන්න පොඩ්ඩක් පිටුපස රෙදි කොටසේ වැඩිපුර කොටස මේ විදිහට ඇඳගත්ත රේඛාව දිගේ රෙද්ද කපා ගමු. මෙතනදී කර කපන්නේ ඉදිරිපස රෙදි කොටස ඇල්ලෙන්න විතරයි. පිටුපස රෙදි කොටස අතෑරලා මේ විදිහට කපලා මැදින් කට් මාක් දාගන්න. ඊළඟට පිටුපස රෙදි කොටසත් මම දෙකට වෙන් කර ගන්නවා. වෙන් කරගෙන අඟල් භාගය මේ විදිහට ඉරක් ඇඳ ගන්නවා. දැන් පිටුපස කර ලකුණු කරගන්න මේ වගේ කර පළල අඟල් 3.5ක් ලකුණු කරගෙන පිටුපස කර ගැඹුර අඟල් 1.5ක් විදිහට ගැඹුරු කරගෙන ඒකත් රවුමට ඇඳගෙන කපා ගන්න. මේ විදිහට අඟල් භාගය මම කට් මාක් එකක් දා ගන්නවා. අඟලක් වැඩිපුර තියලානේ අපි කැපුවේ. එක දෙකට බෙදුවම අඟල් භාග දෙපැත්තට වැඩිපුර එනවා. මේ තියෙන පිටුපස පතරම දෙකට කොටස් දෙකක්. මේ තියෙන ඉදිරිපස පතරම දැන් පිටුපස පතරමේ කොටස් දෙක මේ විදිහට තියලා උරහිස අඟල් භාගයක් මෙහම වාසේ තියලා මම මහගත්තා. ඊළඟට මම සාය කොටස් 3 රැලි කරගන්න කිව්වා. පිටුපස සාය කොටස් දෙකක් තියෙනවා. ඒ දෙකත් ඉන්නට සම්බන්ධ කරගන්න අඟල් භාගයක් මෙහම වාසේ තියලා මහගන්න. ඕලොක් 6ක් තියෙනවා නම් කරගන්න පුළුවන්. මේ විදිහට ඉදිරිපස තනි සාය කොටස තියෙන්නේ. ඒකත් මේ විදිහට අල්ලා ගන්න රැලි කරගෙන මේ විදිහට මම සාය කොටස උඩ කොටසට අල්ලගත්තා. අල්ලගෙන මම 6ක් කරගෙන තියෙන්නේ. කොටස් තුනම මේ විදිහට අල්ලගත්තා.
ඊළඟට ඔයාලට පේනවා ඇති සාය කොටසට මම ඇප්ලික් එකක් අල්ලලා තියෙනවා. මේ විදිහට කළු පාට පොප්ලින් වලින්. ඊට පස්සේ ඉන පටි දෙකත් මේ වගේ ඉදිරිපස කොටසට ඉනට උඩින් තියලා ටැග් කරගන්න. මම මිනි මවුස් තීම් එකට රෝස පාට රෙද්දක් අරන් තියෙන්නේ. මිකී මවුස් හරි මිනි මවුස් හරි ඒ විදිහට ඔයාලට කපලා ඇප්ලික් කරගන්න පුළුවන්. මම සිග්සැග් මැස්මෙන් ඇප්ලික් කරගත්තේ. ඊළඟට බයස් පටි තුනක් කපා ගන්න අත් කටටයි කරවටේටයි. මම අත් කටවල් දෙකට අල්ලලා තියෙන්නේ. එකක් මේ විදිහට කන පිට පැත්තට අල්ල ගන්න. මැෂින් එකේ ෆුට් එකේ ප්‍රමාණයට ඊට පස්සේ කට් මාක් දාගෙන මැහම කැපෙන්නේ නැති වෙන්න හොඳ පිට පැත්තට දෙපටක් නවලා මහ ගන්න ඕනි. මේ තියෙන විදිහට මහගත්ත බයස් පටිය කර වටේට මම බයස් පටිය දැම්ම අල්ලන්නේ නැහැ. ඒක අන්තිමටම අල්ලගන්නේ. මේ විදිහට අත් කට වටේට බයස් පටි දෙක අල්ලගෙන ඉවර වෙලා ගවුම දෙපැත්තේ මූට්ටු කරගන්න ඕගොල්ලෝ. මුලින්ම ඉනට ඉන තියලා පින් එකක් ගහගන්න දෙපැත්තෙම. ඊට පස්සේ දෙපැත්තෙම මේ වගේ අඟල් භාගයක් මහම වාසේ තියලා මහ ගන්න. මේකේ අත් කටත් ඔයාලා මහලා අවසන් කරගන්න. ඒ විදිහට මම දැන් දෙපැත්ත අංශය මූට්ටු කරගත්තා. මුට්ටු කරගෙන ඒකත් මම සිග්සැග් කරගත්තා. ඔයාලට තියෙනවා නම් කරගන්න පුළුවන්. දැන් තියෙන්නේ පිටුපස කොටස් දෙක ජොයින් කරගන්න. එතරම්දි මුලින්ම ඉනට ඉන තියලා මේ වගේ පින් කරගෙන එතන ඉඳන් පහළට අඟල් 3කමාරක් හෝ 4ක් අතෑරලා තමයි සාය යට කොටස මම මුට්ටු කරගන්නේ. මේ විදිහට මම අඟල් 3.5ක් ලකුණු කරගෙන පින් එකක් ගහගෙන එතන ඉඳන් පහළේ සාය වාටිය දක්වා අඟල් භාගයක් මහම වාසේ තියලා මහ ගන්නවා. මේ විදිහට මහ ගන්න අඟල් භාගයක් මහම වාසේ තියාගෙන ඒ විදිහට මං සායට කොටස මහ ගත්තා. උඩින් අඟල් 3.5ක් ඉනේ ඉඳන් පහළට අතහැරලා දැන් ප්ලැකට් එකක් කපා ගන්න මහ ගන්න ඕනේ. මෙන්න මේ වගේ අඟල් 3ක් පළලට අඟල් 35ක් දෙකට රෙදි පටියක් කපාගෙන එක දෙකට නවල හොඳට අයන් කරගන්න. මං අයන් කළා නූල් ඇදෙන පැත්ත සිග්සැග් කරගත්තා. ඔයාලට තියෙනව නම් කරගන්න පුළුවන්. නැත්නම් දෙකට නවල හොඳට අයන් කරගන්න. ඊළඟට මෙන්න මේ වගේ වම් අත පැත්තට මුලින්ම ප්ලැකට් එක තියලා ගවුම හොඳ පිට පැත්තෙන් අඟල් භාගයක් මම වාසේ තියලා යට මුට්ටුව දක්වා මහ ගන්න ඕනි. මෙතනදී නැම්ම පැත්ත නෙමෙයි රෙදි පටිය අල්ලන්නේ අනිත් පැත්ත. ඊට පස්සේ එතනින් පොඩ්ඩක් රෙදි පටියේ කට් එකක් දාලා මේ විදිහට ඉතුරු කොටසට තියලා අඟල් භාගයක් මම වාසේ තියලා ඒකත් අල්ලගන්න. මෙතනින් කට් එකක් දැම්මම අනිත් පැත්ත කොටසත් හරවගෙන මහ ගන්න ලේසි. හරියටම අඟල් භාගයක් තියලා මහ ගන්න. දැන් ප්ලැකට් එක මෙන්න මේ විදිහට වම් අත පැත්ත දිග ඇරගෙන වම් අත පැත්ත ඇතුළට දාලා දකුණු අත පැත්ත දිග ඇරලා මෙන්න මේ වගේ කුඩ එක තියාගන්න. ඊට පස්සේ අපිට පුළුවන් බොත්තම් කාස බොත්තම් අල්ලගන්න. මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් දෙකම ඇල්ලෙන්න ටැග් කරගන්න. ප්ලැකට් එක අවශ්‍ය නම් කරගන්න. දැන් අපිට පුළුවන් බයස් පටිය කරවටේට අල්ලගන්න. මෙන්න මේ වගේ ප්ලැකට් එක තියලා බයස් පටිය අල්ලගන්න. මැෂින් එකේ ෆුට් එකේ ප්‍රමාණයට මා ගන්න. දෙපැත්තෙන් පොඩ්ඩක් හොඳ පිට පැත්තට අඟල් භාගයක් විතර නවා ගන්න. මේ වැඩිපුර කොටස කපලා අඟල් භාගයක් හොඳ පිට පැත්තට නවලා මැෂින් එකේ ෆුට් එකේ ප්‍රමාණයට මහ ගන්න. ඊළඟට ඒ ගමන්ම සාය වාටියක් දෙපටක් නවලා මහ ගන්න පුළුවන් ඔයාලට. ඉතින් ඒ විදිහට මම ගවුම අවසන් කරගත්තා. ඉතින් ඔයාලට ඇප්ලික් කරලා ලස්සන මෝස්තරයක් මම අල්ලලා තියෙන විදිහට ගවුමට අල්ල ගන්න පුළුවන්. මම මිකී මවුස් හරි මිනි මවුස් විදිහට මේ විදිහට කපලා අල්ලගත්තේ ප්‍රොප්ලින් වලින් ලේයර්ස් දෙකකට තියලා මේ විදිහට බොත්තම් කාස බොත්තම් අල්ලගත්තා. ඉතින් ඔයාලටත් පුළුවන් ලස්සනට මේ වගේ මිනි මවුස් හරි මිකී මවුස් තීම් එකට බබාට ගවුමක් මහලා දෙන්න. ඉතින් මේ වගේ ගවුමක් අපි කඩේ මිලදී ගත්තොත් ලොකු ගාණක් යනවා. ඉතින් අඩු වේදමකින් ඔයාලට ලේසියෙන් මේ වගේ මහ ගන්න පුළුවන්. එහෙනම් අපි නැවතත් හමුවෙමු. ඔයාලට සුබ දවසක්.